හොඳයි. අද කියලා දෙන්නේ සින්දුවක එන්ඩ් එකට. සින්දුව අවසානට දානවා අපිට ලස්සන රෝල් එකක් කරලා කියලා දෙන්න යන්නේ. මේක ඇත්තටම ඩොල් කියෙන් දාන රෝල් එකක්. ඩොල් කියෙන් දාලා තියෙන්නේ මෙන්න මේ විදිහට. අපිට මේක දර්බුකාගෙනුත් දාන්න පුළුවන්. මොකද අපි දර්බුකාගෙනුත් ඩොල්කි බීට් යන සින්දු ප්ලේ කරගෙන ඉන්න. එතකොට එන්නේ මේ විදිහට. අපි මේ ගණන් ලේසි වෙන කැලේ තුනයි ගන්නවා. පළවෙනි කැලේ ඉන්නේ මේ විදිහට. අපේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති අතේ රිප්ලේ එකයි. හුරුවත කියලා කියන්නේ වමත් එක්කෙනෙකුට වමත් දකුණත් එක්කෙනෙකුට දකුණත්. මම වමත් දකුණත් එක්කෙනෙක් අනිත් පැත්තට ප්ලේ කරනවා. හුරුවතින් ඕපන් එකයි හුරු නැති අතේ රිම් ෂොට් එකයි. දෙවෙනි කැලේ ඉන්නේ මේ විදිහට. අපේ හුරු නැති අතේ මේ විදිහට යනවා. ඉංග්‍රීසි තුන ලං කරලා ගිහලා කෑත් කළා. හුරු නැති අතේ ඉංග්‍රීසි තුනෙන් ටච් එකයි තනියෙන් ටච් එකයි හුරුවතින් ටච් එකයි ආයෙත් එකෙන් ටච් එකයි. ටච් එකයි තනියෙන් ටච් එකයි හුරුවතින් ටච් එකයි ආයෙත් හුරු නැති අතේ ඉංග්‍රීසි තුනෙන් ටච් එකයි. දැන් මේ කැලේ දෙකම රොස් වෙන විදිහට එන්නේ. තුන්වෙනි කැලේ. ඒ කියන්නේ හුරුවතින් ඕපන් එකයි. දැන් මේ කැලේ තුනම රොස් වෙන විදිහට එන්නේ. දැන් මේ සමස්ත රෝල් එක අපි දැන් කැලේ තුනම එකතු කරලා හදපු රෝල් එක. ඒ වගේ තුනක් වදින්න ඕනේ. මේක මුලින්ම ස්ලෝ පැට්‍රිස් කරලා ඊට පස්සේ ටික ටික ස්පීඩ් කරගන්න.